මෙන්න අපිට ලැබුණු තවත් විශේෂ පුවතක්. මෙරට කොරෝනා වසංගතයට අදාළව වැරදි තත්ත්වයන් සපයන ලද පුද්ගලයන් පිළිබඳව විනය පරීක්ෂණ ආරම්භ කරන බව රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා සඳහන් කරයි. දත්ත වෙනස් කර ආණ්ඩුව පෙරලීමට හැකියැයි ඇතමුන් මෙවැනි ක්‍රියා සිදු කරනු ඇති බවද අමාත්‍යවරයා සැකපල කරයි. රටේ 3-4% වගේ කුමන්ත්‍රණකාරයෝ කඩාකප්පල්කාරයෝ ඉන්නවා කියලා ඒ 3-4% කට්ටිය නියෝජනය කරන අය වගකිව යුතු තනතුරු වලට ආවම සමහර වෙලාවට ඒගොල්ලෝ හිතනවා ඇති ඉලක්කම් දත්ත එහා මෙහා කරලා ආණ්ඩු පෙරලන්න පුළුවන් කියලා. එහෙම බලාගෙන වැඩ කරපු අය පිළිබඳ වෙන්න ඕනේ රාජ්‍ය වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ සභාපතිතුමා කිව්වේ. මේ පිළිබඳව අපි ඉස්සරහට විනය පරීක්ෂණයක් තියලා ඒවායින් වැරදිකරු වුණොත් ඔවුන්ට නිසි පරිදි දඩුවම් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔහු වැඩිදුරටත් කියා සිටි. මෙවැනිම පුවත් දැනගැනීමට අපගේ චැනලේ සබ්ස්ක්‍රයිබ් කරන්න.